දර්ශනය ගැන අවබෝධයක් නැතිව ජීවත් වෙනවා කියන්නේ තමන් පාවිච්චි කරන වාහනයක එන්ජිම ක්‍රියා කරන ආකාරය ගැන කිසිවක් නොදැන ඒ වාහනය පදවනවා වගේ වැඩක්. ඉතින් ලෝකය ගැන නිවැරදි දැක්මක් ඔබට නැත්තම් ඔබේ ජීවිතයත් හිස් බවකින් පිරුණු ජීවිතයක්. එහෙනම් ලෝකය ගැන ඔබේ දැක්ම, ඔබේ දර්ශනය මොකක්ද කියලා අඳුරගන්න මාවතක් පෙන්වන්න තමයි අද මම බලාපොරොත්තු වෙන්නේ. ලෝකයේ ඕනෑම දර්ශනවාදයක් නිර්මාණය වෙන්න බලපාන ප්‍රධාන ප්‍රශ්න දෙකක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නය තමයි ලෝකය, විශ්වය හැදුනේ ද්‍රව්‍ය මූලික වෙලාද නැත්නම් විඥානය මූලික වෙලාද? දෙවෙනි ප්‍රශ්නය තමයි මිනිසාට ලෝකයේ තේරුම් ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නය. මේ ප්‍රශ්න දෙකට පිළිතුරු නොදැන ඔබ මොනතරම් දේවල් ඉගෙන ගත්තත්, මොනතරම් සල්ලි හෙව්වත් ඔබ ජීවත් වෙන්නේ ඔබේම මනස විසින් හදපු හිරගෙදරක. අද අපි මේ සාකච්ඡාවෙන් උත්සාහ කරන්නේ ඒ හිරගෙදර දොරවල් ඇරලා යුග ගණනාවක පටන් මිනිස් වර්ගයා බෙදී ගිය ඒ මහා දාර්ශනික ප්‍රශ්නය පැහැදිලි කරගන්න. භෞතිකවාදය සහ විඥානවාදය මේ දෙකෙන් ඔබ ඉන්නේ කොයි පැත්තේද කියලා දැනගන්න නම් මේ වීඩියෝවේ අවසානයේ දක්වා ඔබේ තර්කය අවදි කරගෙන ඉන්න වෙනවා. මොකද මේක නිකම් පාඩමක් නෙමෙයි. මේක ඔබේ, මගේ, ලෝකයේ පැවැත්ම ගැන කරන මහා හෙළිදරව්ව. මේ සාකච්ඡාව ආරම්භයේදීම EduPub Theory YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ ක්ලික් කරන ලෙසත් තවත් අයට මෙම වීඩියෝ නැරඹීමට ෂෙයා කරන ලෙසත් මේ වීඩියෝ පිළිබඳව ඔබේ අදහස් කමෙන්ට්ස් ලෙස පළ කරන ලෙසත් ඔබෙන් ඉල්ලා සිටිනවා. මුලින්ම අපි කතාවට යන්න කලින් එක පටලැවිල්ලක් ලියා ගන්න ඕන. දර්ශනය කියන වචනයයි දර්ශනවාදය කියන වචනයයි මේ වචන දෙක අතර තියෙන වෙනස මොකක්ද? දර්ශනයත් දර්ශනවාදයත් කියන වචන දෙක අතර තියෙන්නේ හරියට මුහුද සහ නැංගුරම වගේ වෙනසක්. දර්ශනය කියන්නේ ලෝකය පිළිබඳව මිනිසාගේ දැක්මට. ඒ කියන්නේ ලෝකය, මිනිසා, සමාජය, ජීවිතය, සත්‍ය මේ වගේ දේවල් ගැන මිනිසාට තිබෙන දැක්මට. එතකොට දර්ශනවාදයක් කියන්නේ මොකක්ද? මුලින්ම මේ වාදයක් කියන්නේ මොකක්ද කියලා කිව්වොත් වාදය කියන වචනයේ අර්ථය තමයි හේතු, තර්ක, න්‍යායන් මගින් තර්කානුකූලව ඉදිරිපත් කරන අදහස් පද්ධතිය. එහෙමනම් දර්ශනවාදයක් කියන්නේ ලෝකය ගැන මිනිසාගේ දැක්ම පදනම් කරගෙන හැදුණු සංවිධානාත්මක චින්තන පද්ධතියකට. උදාහරණයක් විදිහට මාක්ස්වාදය, ලිබරල් වාදය, ධනවාදය, භෞතිකවාදය, විඥානවාදය මේ වගේ වාදයන් අපිට දර්ශනවාදයන් විදිහට හඳුන්වන්න පුළුවන්. මේ හැම එකකින්ම ලෝකය හෝ සමාජය ගැන යම් දැක්මක් ඉදිරිපත් කරනවා. ඒ දැක්මට අදාළ හේතු සහ තර්ක ඉදිරිපත් කරනවා. ඒ වගේම සමාජය සහ මිනිසා තේරුම් ගන්න ක්‍රමයක් ලබා දෙනවා. හරි. එහෙනම් දර්ශනය කියන්නේ මිනිසා ලෝකය දකින විදිහ. නැත්තම් ලෝකය ගැන මිනිසාගේ දැක්මට. දර්ශනවාදයක් කියන්නේ ලෝකය ගැන මිනිසාගේ දැක්ම පදනම් කරගෙන හැදුණු සංවිධානමය චින්තන පද්ධතියකට. ඉතින් මිනිස්සුන්ට දර්ශනයක් තියෙන්න පුළුවන්. හැබැයි දර්ශනවාදයක් මිනිස්සුන්ට තියෙන්න බෑ. දර්ශනවාදයක් තියෙන්න පුළුවන් දාර්ශනිකයෙකුට පමණයි. කාල් මාක්ස් මාක්ස්වාදී දර්ශනය ඉදිරිපත් කරා. ගෞතම බුදුහාමුදුරුවෝ බෞද්ධ දර්ශනවාදය ඉදිරිපත් කරා. මේ දර්ශනවාද දෙකම ඉදිරිපත් කරනු ලැබුවේ දාර්ශනිකයන් විසින්. ඉතින් දාර්ශනිකයෙක් කියන්නේ යම් දර්ශනවාදයක් ඉදිරිපත් කරපු පුද්ගලයෙකුට. ඉතින් ඒ හැම දර්ශනවාදයක් කරාම ලෝකය, විශ්වය, සමාජය, මිනිසා පිළිබඳව දැක්මක්, හේතු, තර්ක, න්‍යායන් අනුව ඉදිරිපත් කරනු ලබනවා. දැන් අපි ලෝකයේ තියෙන දර්ශනවාදයන්ගේ මූලික පදනම මොකක්ද කියලා කතා කරමු. ලෝකයේ තිබෙන සියලුම දර්ශනවාදයන් ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. ඒ දර්ශනයේ මූලික ප්‍රශ්නය පදනම් කරගෙන. මොකක්ද ඒ දර්ශනයේ මූලික ප්‍රශ්නය කියලා කියන්නේ? පළවෙනි ප්‍රශ්නය තමයි සියල්ලට මූලික වෙන්නේ ද්‍රව්‍යද විඥානයද? දෙවෙනි ප්‍රශ්නය තමයි ලෝකය මිනිසාට තේරුම් ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නය. මේ ප්‍රශ්නයට දාර්ශනිකයෝ ඉදිරිපත් කරපු අදහස් එක්ක තමයි දර්ශනවාදයන් ප්‍රධාන කොටස් දෙකකට බෙදෙන්නේ. ඒ භෞතිකවාදය සහ විඥානවාදය ලෙස. භෞතිකවාදීන් කියන්නේ සියලුම දේට මූලික වෙන්නේ ද්‍රව්‍ය නැත්තම් පදාර්ථය කියලා. විඥානවාදීන් කියන්නේ සියල්ලටම මූලික වෙන්නේ සිත නැත්තම් විඥානය කියලා. ඉතින් මේක තමයි දර්ශනවාදයේ තිබෙන මූලික බෙදීම වෙන්නේ. දැන් අපිට පුළුවන් අපේ දර්ශනය තියෙන්නේ මේ දර්ශනවාදයන් දෙකෙන් මොන පදනම මතද කියලා තේරුම් ගන්න. හරි.
මේ භෞතිකවාදයත් විඥානවාදයත් කියන ප්‍රධාන බෙදීම උපබෙදීම් කිහිපයක් විදිහටත් දැක ගන්න ලැබෙනවා. භෞතිකවාදය ඩයිලෙක්ටික භෞතිකවාදය හා පාරභෞතිකවාදය ලෙස, විඥානවාදය ආත්මීය විඥානවාදය හා විෂයමූල විඥානවාදය ලෙස මේ ආකාරයෙන් උපබෙදීම් වලට ලක් වෙනවා. හරි. මම භෞතිකවාදයේ බෙදීම් ගැන කතා කරන්න කලින් ද්‍රව්‍ය කියන්නේ මොකක්ද කියලා ඔබට පැහැදිලි කරන්නම්. ද්‍රව්‍ය කියන්නේ අපේ සිතට පරිබාහිරව සහ ඉන් ස්වාධීනව පවතින වාස්තවික යථාර්ථයද. මේක ටිකක් තේරුම් ගන්න අමාරු නිසා මං ඔබට සරලව පැහැදිලි කරන්නම්. ද්‍රව්‍ය කියන්නේ ඔබ ඒ ගැන සිතුවත් නැතත්, ඔබට දැනුණත් නැතත් පවතින සැබෑ දෙයක්. ඒ කියන්නේ මිනිස්සුන්ගේ සිතුවිලි නොවන, ඇසට, කනට, නාසයට, ශරීරයට නොදැනෙන හෝ දැනෙන සියලුම දේවල් ද්‍රව්‍ය කියලා හඳුන්වන්න පුළුවන්. එහෙමනම් භෞතිකවාදය කියලා කියන්නේ ලෝකය, විශ්වය, සොබා දහම ඇතුළු සියල්ලේම පදනම ද්‍රව්‍ය කියලා සලකන දර්ශනවාදයන්ට. මේ භෞතිකවාදයේ ප්‍රධාන බෙදීම් දෙකක් අපිට හඳුනා ගන්න ලැබෙනවා. ඒ ඩයිලෙක්ටික භෞතිකවාදය සහ පාරභෞතිකවාදය. මේ දෙකේම තිබෙන මූලිකම ලක්ෂණය වෙන්නේ සියල්ලටම මූලික වෙන්නේ ද්‍රව්‍ය කියලා පිළිගැනීම. හරි. මන් දැන් භෞතිකවාදයේ ප්‍රධාන කොටස් දෙකෙන් ඩයිලෙක්ටික භෞතිකවාදය කියන්නේ මොකක්ද කියලා කෙටියෙන් පැහැදිලි කරන්න. ඩයිලෙක්ටික භෞතිකවාදය ඉදිරිපත් කරේ කාල් මාක්ස් සහ එංගල්ස් කියන දාර්ශනිකයන් විසින්. මොවුන්ට මේ දර්ශනවාදය ඉදිරිපත් කිරීමට ශක්ති සංස්ථිතිය සහ පරිණාමය පිළිබඳ න්‍යාමය, පරිණාමවාදය, සෛලවාදය මේ වගේ විද්‍යාත්මක සොයාගැනීම් වගේම බ්‍රිතාන්‍ය ආර්ථික විද්‍යාව, ජර්මන් දර්ශනවාදය වගේ දේවල් හේතු වුණා. ඩයලෙක්ටික භෞතිකවාදය කිව්වේ ලෝකයේ සියලුම දේවල් වලට ද්‍රව්‍ය මූලික වෙන බව. සරලව කිව්වොත් ඔබ දකින, අහන, බලන මේ සියලුම දේවල් වල පදනම තමයි ද්‍රව්‍ය කියලා කියන්නේ. ඔබේ හිත වැඩ කරන්නේ ඔබේ මොළය කියන ඉන්ද්‍රිය නිසා. එහෙනම් මොළය කියන්නේ ද්‍රව්‍යයක් කියලා ඩයලෙක්ටික භෞතිකවාදය පැහැදිලි කරා. මේ ද්‍රව්‍ය පවතින්නේ චලිතයක් තුල. ඒ කියන්නේ ඔබ දකින හැම දෙයක්ම ගසක්, ගලක්, පොතක්, පුටුවක්, ඔයාගේ ශරීරය වුණත් හැම වෙලාවෙම චලනය වෙනවා. ඒවා සමහරක් අපිට පේනවා. සමහරක් අපිට පේන්නේ නැහැ. ගඟක් ගලන එක, වලාකුළු ගමන් කරන එක මේවා අපිට පේනවා. හැබැයි මේසයක් උඩ තිබෙන පොතක් වුණත් අපිට නොපෙනුනාට චලනය වෙමින් පවතින්නේ. ඒ පොතේ පරමාණු වෙනස් වෙනවා. පොතේ අණු අතර ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා. ගුරුත්වාකර්ෂණය නිසා පහළට ඇදෙනවා. හැබැයි ඒක අපිට ඇසට දකින්න ලැබෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපි ජීවත් වෙන පෘථිවිය ගත්තොත් පෘථිවිය අක්ෂය වටා කැරකෙන ගමන් සූර්යයා වටා ගමන් කරනවා. ඒ වගේම සූර්යයා තම ගැලැක්සිය තුල චලනය වෙනවා. ඒ වගේම ගැලැක්සිය විශාල වේගයකින් එකිනෙකට ඈත් වෙනවා. ඉතින් ඒ නිසා එංගල්ස් කිව්වා චලිතය anu ද්‍රව්‍ය පැවැත්මේ ආකාරයයි කියලා. චලිතයෙන් තොර ද්‍රව්‍යයක් හෝ ද්‍රව්‍යයෙන් තොර චලිතයක් නැහැ කියලා ඔහු ඉදිරිපත් කරා. ද්‍රව්‍ය පවතින්නේ චලිතයක කියලා මම ඔබට පැහැදිලි කරා. ඒ වගේම මේ චලිතය පවතින්නේ සර්පිලාකාර ගමන්මක. ඒ කියන්නේ යම් දෙයක් පැරණි තත්වයකට පත් වුණාට ඒක ඉහළ තත්වයකට පත් වෙලා තමයි නැවත පැමිණෙන්නේ. මේක ඒකාකාරීව ගමන් කරන්නේ නැහැ. උදාහරණයක් ගත්තොත් බිත්තරයකින් කිකිලි පැටියෙක් එළියට එනවා. ඊට පස්සේ හැදී වැඩි ලොකු වුණාම නැවත බිත්තර දානවා. එතකොට මේ බිත්තරය අලුත් බිත්තරයක්. ඒක පැරණි බිත්තරය නෙමෙයි. මේ ලෝකේ තියෙන සෑම ද්‍රව්‍යයක්ම සර්පිලාකාර චලිතයක තමයි පවතින්නේ. එහෙමනම් ඒ සර්පිලාකාර චලිතය ඇතුලේ එකම තත්වයට නැවතපත් උනත් ඒ ඊට උසස් මට්ටමක සිට තමයි ඒක පැරණි තත්වයට පත්වීම සිද්ධ වෙන්නේ. ඒ වගේම තවත් දෙයක් තමයි ද්‍රව්‍ය චලිතයේදී ප්‍රමාණාත්මක හා ගුණාත්මක පරිවර්තනයන් සිදුවීම. ඒ කියන්නේ ද්‍රව්‍යවල කුඩා කුඩා වෙනස්කම් යම් මොහොතකදී විශාල වෙනස්කම් ඇති කරනු ලබනවා. මේක තේරුම් ගන්න තියෙන සරලම උදාහරණය තමයි ජලය. ජලයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100 දක්වා වැඩි කළොත් වාෂ්ප බවට පත් වෙනවා. ඒ වගේම සෙල්සියස් අංශක 0ට වඩා අඩු කළොත් අයිස් බවට පත් වෙනවා. තවත් අපේ ජීවිතයේ දක්නට ලැබෙන උදාහරණයකින් මේක මම පැහැදිලි කරන්න. ඔබ කෙනෙක් එක්ක ආදර සම්බන්ධයක් පටන් ගන්නවා. කුඩා කුඩා ප්‍රශ්න ඇති වෙනවා. කුඩා කුඩා ගැටුම් නිර්මාණය වෙනවා. මේක ප්‍රමාණාත්මකව ක්‍රමානුකූලව වැඩි වෙනවා. ඒකේ ගුණාත්මක පිම්ම
කාලයක් යද්දී ඒ ආදර සම්බන්ධතාවය බිඳ වැටි. එහෙමනම් දෛලෙක්තික භෞතිකවාදයේ හරහා මූලික වශයෙන් ඉදිරිපත් කරා සියල්ලටම මූලික වෙන්නේ ද්‍රව්‍ය බවත්, ඒ වගේම ද්‍රව්‍ය නිරන්තරයෙන් චලිතයේ පවතින බවත්, ඒ චලිතයේ සර්පිලාකාර බවත්, ඒ වගේම චලිතයේදී ප්‍රමාණාත්මක වෙනස්කම් ගුණාත්මක පිම්මක් ඇති කරනවා කියන කාරණය. හරි. මම භෞතිකවාදයේ කොටස් දෙකෙන් දෛලෙක්තික භෞතිකවාදය කියන්නේ මොකක්ද කියලා ඔබට පැහැදිලි කරා. දැන් මම පාරභෞතිකවාදය කියන්නේ මොකක්ද කියලා ඔබට පැහැදිලි කරන්න. පාරභෞතිකවාදය කියන්නේ දෛලෙක්තික භෞතිකවාදයට පෙර බොහෝ භෞතිකවාදී දාර්ශනිකයන් විසින් ඉදිරිපත් කරපු දර්ශනවාදයක්. පාරභෞතිකවාදය අනුව ලෝකේ ද්‍රව්‍යාත්මකයි කියන එක පිළිගනු ලබනවා. ඒ කියන්නේ සියල්ලටම මූලික වෙන්නේ ද්‍රව්‍ය කියලා පාරභෞතිකවාදය පිළිගත්තා. ඒ වගේම ද්‍රව්‍ය පවතින්නේ චලිතය කියලත් පාරභෞතිකවාදීන් පිළිගනු ලබනවා. හැබැයි ඒ චලිතය සර්පිලාකාරයි කියලා පාරභෞතිකවාදීන් පිළිගන්නේ නැහැ. පාරභෞතිකවාදීන් කියන්නේ ඒ චලිතය චක්‍රීය චලිතයක් කියලා. ඒ කියන්නේ දේවල් නැවත නැවත එකම විදිහට සිදුවෙනවා කියලා තමයි පාරභෞතිකවාදී දාර්ශනිකයින් ඉදිරිපත් කරේ. මේක ඉතිහාසයට ගැලප්පුවොත් ඔවුන් කිව්වා ඉතිහාසයේ සිදුවීම් ඒ ආකාරයෙන්ම නැවත සිදුවෙනවා කියලා. හැබැයි නවතත්වයේදී සිදුවන වෙනස්කම් ඔවුන් පිළිගත්තේ නැහැ. මේකට උදාහරණයක් පැහැදිලි කරොත් ඔරලෝසුවක කටුව උදේ 8ට එකම තැනකට එනවා. ආයෙත් රෑ 8ට එකම තැනකට එනවා. වෙනසක් වෙලා නැහැ. ඉතින් ලෝකයේ හැමදේම නැවත එකම තැනකට එනවා කියලා පාරභෞතිකවාදීන් මේ උදාහරණයෙන් ඉදිරිපත් කරා. හැබැයි මෙහි කාලය සහ අවකාශයේ වෙන වෙනස්කම ඔවුන් පිළිගන්නේ නැහැ. ඒ වගේම පාරභෞතිකවාදය ද්‍රව්‍යයේ ගුණාත්මක වෙනස පිළිගන්නේ නැහැ. ඔවුන් කිව්වේ ද්‍රව්‍ය තුල සිදුවෙන්නේ ප්‍රමාණාත්මක වෙනස්කම් විතරයි කියලා. කලින් දෛලෙක්තික භෞතිකවාදයේ පැහැදිලි කරන්න ගත්ත උදාහරණයෙන්ම පැහැදිලි කරොත් ඔවුන් ජලය සෙල්සියස් අංශක 100ට රත් වෙද්දී වාෂ්ප බවට පත්වීම පිළිගන්නේ නැහැ. ජලය සෙල්සියස් අංශක 100ට වඩා සිසිල් වෙද්දී අයිස් බවට පත්වීමත් ඔවුන් දැක්කේ ගුණාත්මක වෙනස්කමක් විදිහට නෙමෙයි. ඔවුන් දැක්කේ ඒ ප්‍රමාණාත්මක වෙනස්කමක් විදිහට පමණයි. එහෙමනම් පාරභෞතිකවාදයේ අනුව ගත්තොත් සියල්ලටම ද්‍රව්‍ය මූලිකයි. ද්‍රව්‍ය නිරන්තරයෙන් චලිතයේ පවතිනවා. එම චලිතය චක්‍රීය චලිතයක්. චලිතයේදී ප්‍රමාණාත්මක වෙනස්කමක් පමණක් ඇති වෙනවා කියලා ඔවුන් ඉදිරිපත් කරා. හරි. දැන් අපි විඥානය පිළිබඳ සාකච්ඡාවට එමු. විඥානවාදීන් ඉදිරිපත් කරේ භෞතිකවාදී අදහසේ ප්‍රතිවිරුද්ධ පැත්ත. විඥානවාදීන් කිව්වා සියල්ලටම මූලික වෙන්නේ විඥාණය, සිත, මනස, ආත්මය වගේ දේවල් කියලා. ඒ වගේම ඔවුන් ද්‍රව්‍ය ලෝකය කියන්නේ විඥානයේ ප්‍රකාශනයක් හෝ මායාවක් පමණයි කියලා ඉදිරිපත් කරා. භෞතිකවාදියා කියනවා මගේ හිත ඇති උනේ මොළය නිසා කියලා. විඥානවාදියා කියනවා මගේ මොළය පවා පෙනෙන්නේ මගේ හිතට කියලා. ඉතින් මෙන්න මේ විදිහට සියල්ලට මූලික වෙන්නේ සිත, විඥානය, මනස, ආත්මය කියලා පැහැදිලි කරපු දර්ශනවාදයට අපි කියනවා විඥානවාදී දර්ශනවාදයක් කියලා. මේ අදහසත් එක්ක ලෝකයේ දර්ශනවාදයන් ගණනාවක් බිහි වුණා. ඒ දර්ශනවාදයන්ගේ ප්‍රධාන බෙදීම් දෙකක් අපිට දැක ගන්න ලැබෙනවා. ඒ තමයි ආත්මීය විඥානවාදය හා විෂය මූල විඥානවාදය කියන දර්ශනවාදයන් දෙක. ආත්මීය විඥානවාදයේ කිව්වේ සියල්ලට මිනිසාගේ සිත මූලික වෙනවා කියලා. බර්ක්ලිගේ ආත්මීය විඥානවාදය, ඒ වගේම බුදුදහම වගේ දර්ශනවාදයන් අපිට මේ ආත්මීය විඥානවාදයට උදාහරණ විදිහට දක්වන්න පුළුවන්. අයර්ලන්ත ජාතික දාර්ශනිකයෙක් වෙච්ච ජෝර්ජ් බර්ක්ලි ආත්මීය විඥානවාදය ඉදිරිපත් කරා. ඒ හරහා ඔහු කිව්වා සියල්ලට මූලික වෙන්නේ සිත පමණයි කියලා. අපි අහන, දකින්න, දැනෙන සියල්ල මගේ හිත ඇතුලේ හැදෙන පින්තූර විතරයි කියලා ඔහු ඉදිරිපත් කරා. ඔහුගේ දර්ශනයේ මූලික වශයෙන්ම කිව්වේ පැවතීම කියන්නේ වටහා ගැනීම පමණයි කියන මතය. උදාහරණයකින් කිව්වොත් ඔයා ළඟ මේසයක් තියෙනවා. ඒ මේසේ මේසයක් කියලා දැනගන්නේ, දකින්නේ ඔබ S2කින් ඒක දැක්කොත් හරි, ඒක අතගාලා බැලුවොත් හරි, ඔබේ සංවේදනයන්ට ඒක දැනුනොත් විතරයි කියලා ඔහු ඉදිරිපත් කරා. අපි සංවේදන එකතුවකට මේසයක් කියලා නමක් දාපු නිසා තමයි මේසේ පවතින්නේ කියලා ඔහු ඉදිරිපත් කරා. ඉතින් මෙන්න මේ විදිහට
සියල්ලට මිනිසාගේ සිත මූලික වෙනවා කියලා ඉදිරිපත් කරපු දර්ශනය තමයි ආත්මීය විඥානවාදය කියලා හඳුන්වනු ලබන්නේ. එහෙමනම් විෂය මූල විඥානවාදය කියලා කියන්නේ මොකක්ද? මිනිසාට පරිබාහිර බලවේගයක් තමයි සියල්ලටම මූලික වෙන්නේ කියලා ඉදිරිපත් කරපු දර්ශනවාදය අපිට විෂය මූල විඥානවාදය කියලා හඳුන්වන්න පුළුවන්. ඒකට උදාහරණ විදිහට ක්‍රිස්තියානි, ඉස්ලාම්, ජුදාගම්, ප්ලේටෝගේ ආදර්ශවාදය, හෙගල්ගේ නිරපේක්ෂ විඥානවාදය, ඒ වගේම හින්දු ධර්මයේ එන මහා බ්‍රහ්මයා පිළිබඳව අදහස මේවා දක්වන්න පුළුවන්. විශේෂයෙන්ම මහා බ්‍රහ්මයා පිළිබඳ සංකල්පය ගත්තොත් මිනිසා බිහි වෙලා තියෙන මහා බ්‍රහ්මයාගේ ශරීරයේ අවයව වලින් කියන මතය මේ පිළිබඳ ප්‍රධාන උදාහරණයක් විදියට සලකන්න පුළුවන්. මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් බ්‍රාහ්මණයනුත්, බාහුව වලින් ශාස්ත්‍රීය වංශිකයනුත්, කලව වලින් වෛශ්‍යයනුත්, යටිපතුලෙන් ශුද්‍රයනුත් ඉපදුනා කියලා බ්‍රාහ්මණ ධර්මය ඇතුලේ උගන්වනු ලබනවා. ඉතින් මේ සියල්ල විෂය මූල විඥානවාදයට තමයි අයත් වෙන්නේ. ඉතින් මේ විදියට විෂය මූල විඥානවාදීන් ඉදිරිපත් කරේ සියල්ලට මූලික වෙන්නේ මිනිසාගෙන් පරිබාහිර වෙච්ච බලවේගයක් කියන අදහස. එහෙමනම් ඔබට දැන් පැහැදිලි ඇති දර්ශනයක් කියන්නේ මොකක්ද? දර්ශනවාදයක් කියන්නේ මොකක්ද? මේ දෙක අතර තියෙන වෙනස මොකක්ද කියලා. ඒ වගේම දර්ශනයේ මූලික ප්‍රශ්නය මොකක්ද කියලා ඔබට පැහැදිලි ඇති. ඒ වගේම දර්ශනයේ ප්‍රධාන බෙදීම් මොනවාද? ඒවායේ උපබෙදීම් මොනවාද කියලා ඔබට මේ සාකච්ඡාවෙන් පැහැදිලි වෙන්න ඇති. ඉතින් ඉතිහාසයේ පුරාම දාර්ශනිකයින්, ආගමික චින්තකයන් සහ විද්‍යාඥයන් මේ ප්‍රශ්නයට විවිධ පිළිතුරු ලබා දීලා තියෙනවා. ඔබ පිළිගන්නේ කුමන පිළිතුරද කියලා තීරණය කරන්න ඔබ ඔබේ දර්ශනය පිළිබඳව හරියට තේරුම් ගන්න ඕන. ඉතින් ඒකට ප්‍රවේශයක් හදලා දෙන්න තමයි අද අපි මේ සාකච්ඡාව ඔබට ඉදිරිපත් කරේ. ඉතින් මේ සාකච්ඡාව පිළිබඳව ඔබගේ මතය, ඔබගේ අදහස් කමෙන්ට්ස් විදිහට ඉදිරිපත් කරන ලෙස ඔබෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම එඩියුපප්තිරි YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් සලකුණ යොදන ලෙසත් මේ වීඩියෝව තවත් අයට නැරඹීමට ෂෙයා කරන ලෙසත් ඔබෙන් ඉල්ලා සිටිනවා.